නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. සුපිරි වීඩියෝ එකකට තමයි ඔයාලා මේ පිළිගන්නේ. ඉතින් උනදත් අපි ඉන්නේ MD Computers web එකේ. ඉතින් ලබන සතිය වගේ MD Computers ආයතනයකට ගිහිල්ලා ඔයාලට වීඩියෝස් ටිකක් අරගෙන එන්නම්. මේ සතිය යන්න බැරි වුණා. ඉතින් මේ ටිකේ පොඩ්ඩක් ලයිව් අරන් එන්න බැරි වුණා. මොකද මේ දන්සල් සීසන් එකනේ. ඉතින් මේ ඔන්න අක්කා ඩව්වක් ඇල්ලුවායි මේ දැන් ඔය ඊයේ ඔය ඉරිදා වගේම අපි මේ සෙනසුරාදානේ. ඕක මතකද? හරිද? අයිස්ක්‍රීම් දන්සලකට ගිහිල්ලා මේ ඉතින් මේක අයිස්ක්‍රීම් එකක් කාලා සෑයට පිටිස්සු නෙවෙයි ඉතින් මම තමයි ඉතින් එකම දන්සලේ තුන් පාරක් පොලිමේ ගිහිල්ලා අයිස්ක්‍රීම් කෑවා. එයාට වැඩේ හරි දැන් මේ ඉතින් යාගේ තත්ත්වෙත් එක්ක එයාට පොඩ්ඩක් ධර්මයට බලපානවානේ. ඒ නිසා දැන් උණයි හැම්බිරිසයිඩ් එක අමාරුයි. මේ hinaයිලා කිව්වට මේ වමනේ දාන හොගාලා මේ දැන් මේ පොඩ්ඩක් බලන්න ඕනේ. දැන් බෙහෙත් අරගත්තා. තාම අඩුවක් නෑ. දැන් අද මේ වීඩියෝ කරද්දිත් පාන්දර 12 පැනලා මේ වෙද්දී 4 පාරක් විතර වමනේ දාලා දැන් ඉතින් ටික අමාරුවෙන් ඉන්නේ. මේ වීඩියෝ එක 3 පාරක් විතර මට කට් කරන්න උනා. මොකද ඒක පාට් එක වමනේ දානවා හායියෙන්. මම ඉතින් මේ ටක් ගාලා ළඟට දුවන්න ඕනේ tie වෙලාවට. මේ මොකද අපි දැන් විතරනේ ඉන්නේ. ඉතින් ওই වගේ ප්‍රශ්නත් එක්ක ඉතින් පොඩ්ඩක් දැන් වීඩියෝ කරන එක හෝල්ඩ් වෙලා මේකත් මේ කරන්න හින රෑක. ඉතින් තවත් වීඩියෝස් වගේක් දෙනවා ඒක හෙට දාන්න. ඉතින් කොමෙන් හරි මේ අරන් එන්නේ ගොඩක් කට්ටිය ඉල්ලපු මේ ලක්ෂ බජට් එකේ PC build එක. හරිද? ඉතින් මම ප්‍රැක්ටිකලි සාමාන්‍යයෙන් මේක ගිහිල්ලා කරලා පෙන්නන්න පුළුවන්. නමුත් මේක ඔයාට ප්‍රැක්ටිකලි බිල්ඩ් කරගන්න පුළුවන් මේ විදිහටම වෙබ් එකේ. ඉතින් අපි අද හදන්නේ සාමාන්‍යයෙන් මේ ලක්ෂ රේන්ජ් එකට PC build එකක්. ඔක හැමෝම ඉල්ලන එකක්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔන්න එක දවසක් හැදුවා අර දැන් සැබද PC build එක. එතකොට ඔයාලට ඒක හදලා පෙන්නුවා 70කට විතර වගේ ගානකට. එතකොට ඒ වගේ එකක් නම් සාමාන්‍යයෙන් ටිකක් බ්‍රෑන්ඩ් නිව් පාර්ට්ස් දාලා හදන්න පුළුවන්. නමුත් VGA එකකුත් ටිකක් ගේම් ගන්න පුළුවන් VGA එකකුත් දාලා තව RAM ටිකක් වැඩිපුර දාන්න ගියොත් Intel එකක් නම් ටිකක් හදන්න අමාරුයි බ්‍රෑන්ඩ් නිව්. ඒ නිසා මේක යූස් තමයි අපි නිර්මාණය කරන්නේ. ඉතින් මේ වගේ එකක් හදනකොට සාමාන්‍යයෙන් ටිකක් ඔය 4th gen ඒවා සෙට් වෙන්නේ නැහැ. ටිකක් හොඳ gen එකකට අපිට පොඩ්ඩක් යන්න වෙනවා. ඒ නිසා මෙතන වඩාත් හොඳයි මේ build your PC කියන එකෙන් ඔයා PC එක හදා ගන්න ඕන. මොකද එතන ඕන ටික ඔක්කොම තියෙනවා. කියන්නේ දන්නේ නැති කෙනෙක්ට නම් කෙලින්ම මේ අවශ්‍ය කැලේ ටික යාලා දාලාම තියෙන එක හොඳ ලක්ෂණයක්. හරි user friendly. ඉතින් මෙතනින් අපිට පුළුවන් processor ගිහිල්ලා මේ ඔයාට ඕන මේ use එකද brand new එකද එහෙම කරන්න අපි මෙතනින් මේක use තෝරන්න පුළුවන්. එතන වැටෙනවා use. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට තියෙනවා මේ i5 ඔය ඔක්කොම තියෙන ඔක්කොම ටික ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ ඔයාලට එහෙම හදා ගන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක්. ඒ කියන්නේ ඒක හොඳයි. එහෙම හදන්න පුළුවන් නම් මම නිකන් පෙන්නුවේ. ඉතින් ඔයාලට මේ විදිහට ඒක හදා ගන්න පුළුවන් කියන එක මම මේ පෙන්නුවේ. කෙනෙක්ට දන්නේ නැත්තම් සමහර අයට ID ගන්න නැහැනේ. ඉතින් දන්න කෙනෙක්ට නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතනින් processor ගියා. use processor දේරුවා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා ඕන විදිහට Intel නම් Intel විදිහට මේ විදිහට ඔයාලට ගානට කැටගරි කරලා එනවා. ඉතින් මේ වගේ build එකක් සාමාන්‍යයෙන් අපි 6 gen එකක් වගේ එකක් හදලා කොහොමද දැන් processor ලාභ වෙලා තියෙන එකේ. ඉතින් මම හිතුවා i5 6 gen එකක් එක්ක මේක එකපාරම හැදුවා නම් හොඳයි කියලා. ඉතින් දැන් ඔන්න 8 gen processor ඉතින් තියෙනවා ඔයාලට. හරිද? මම web එකේ ඔන්න අප්ඩේට් කරලා තියෙනවා. මේ තියෙන්නේ. right. i5 8 gen processor උත් තියෙනවා. ඔන්න හදනවා නම් සුපිරි build එකක්. ඔන්න දැන් තමයි කාලේ. මොකද ප්‍රොසෙසරම 33000 වෙන්නේ දැන් ගොඩක් අඩු වෙලා තියෙන්නේ. හරි. ඉතින් අපි මෙතනදී හිතුවා i5 6 gen processor එක දාලා build එකක් කරන්න. ඉතින් cores 4යි threads 4ක් තියෙන processor එකක්.
සාමාන්‍ය 6 gen එකක් කියන්නේ ඉතින් අර හැමදාම කියනවා වගේ තාම ඉතින් ඇක්ටිව් ප්‍රොසෙසර් එකක්. කියන්නේ වර්තමානයේ ඕනම ගේම් එකක් කිසිම අවුලක් නැතුව මේකේ ප්ලේ කරගන්න පුළුවන්. ඒ නිසා අපි මේක අපේ කාට් එකට මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් මේ දැන් මේ වගේ එකක් එක්ක හදන එකේ වාසිය තමයි මේ වගේ motherboard වල DDR4 RAM support කරනවා. ඊළඟ තමයි M.2 වගේ storage devices වල පහසුකම තියෙනවා. අනිත් එක තමයි අපි තව ගත්තොත් එහෙම දැන් RAM වලත් ස්පීඩ් එක වැඩි 2400 2000 එක 2666 ටිකක් ඔක තවුඩට ඇද්දුට ඇද්දි යූස් කරන්න අපිට පුළුවන්. හරි. ඉතින් මේකටද අපි motherboard එකක් තෝරමු. right motherboard තෝරද්දිත් අර used brand new ඔයාලට වෙනම කැටගරි කරලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වගේ එකකට සාමාන්‍යයෙන් 110 වගේ ඉඳන් chipset support කරනවා. නමුත් එයා RAM 4ක් වගේ ගහන්න පුළුවන්. ටිකක් B250 වගේ ටිකක් හොඳ එකක් අපි මේකට ටිකක් දැන් මේ H110 එක උනත් මේකට ප්‍රශ්නයක් නැත. හරිද? නමුත් අපි ටිකක් මේ ටිකක් එතනින් එහාට ගිහිල්ලා මේ B250 වගේ ටිකක් හොඳ branded mother මේ board එකක් මේකට තෝරමු. අපිට ගන්න පුළුවන් ASRock brand එක තියෙනවා. මෙතන Asus තියෙනවා. ඔයාලට ඒ විදිහට ගොඩක් brands මෙතන available. අපි මෙන්න මේක තෝරමු. ASRock B250M motherboard එක. මෙතනදී අපි select කරමු. මේක මේ Pro series එකක්. සාමාන්‍යයෙන් ASRock ලගේ හොඳම series එකක්. RAM 4ක් support කරනවා. ඒ කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ 8GB නම් RAM 4ක්ම set කරගන්න පුළුවන්. මෙතන වෙනම features දාලා තිනවා. ඔයාලට ඒක කියව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පැහැදිලිව මේ තියෙනවා. දැක්කනේ. DDR4 2400 තමයි maximum වෙනකල් RAM attach කරන්න පුළුවන්. 2400 කියන්නේ අර DDR3 වලට වඩා ගොඩක් speed. මොකද 1333 1600 වෙනකට වඩා ගොඩක් speed. ඒ නිසා මෙතන අපි මේක අපේ කාට් එකට add කරගන්නවා. ඉතින් ඊළඟට අපි පොඩ්ඩක් මේකට කූල එකක් සෙට් කරන්න යන්නේ. මොකද use process වලට සාමාන්‍යයෙන් මේ CPU coolers මේ default එන්නේ නැහැ. අපි වෙනම buy කරන්න ඕනේ. අපි මෙතනින් තෝරමු coolers මෙන්න මේ විදිහට use coolers right. අපි මේකට 115 Intel CPU coolers උත් තියෙනවා. තව ඕනනම් ඔයාලට වෙනම පොඩ්ඩක් බලමු coolers category එකට ගිහිල්ලා ඒ කියන්නේ තාම මොනවද තියෙන option කියන එක brand new coolers තියෙනවා වෙනම. මෙන්න මේක පොඩ්ඩක් හොඳයි කියලා හිතනවා මට. මේක Rose Flinch Universal Rainbow Flow LED heat sink fan එකක්. මේක සාමාන්‍යයෙන් Intel එන default cool එකට වඩා ටිකක් හොඳයි. මේ ඔයාලටම පේනවා ඇති මෙතන මේ තියෙන මේ heat sink එක එහෙම ටිකක් ලොකුවට තියෙනවා. fan එකත් ටිකක් ලොකුයි Intel fan එකත් එක්ක බැලුවාම දැන් Intel fan එක හිච්චි fan එකකට නෙන්නේ. ඊට වඩා මේක fan එක ලොකුයි. මේ LED lightning අපි අමතක කරලා දාමුකෝ. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මේ මට පේනවා මේ සිංක් එක රයිට් ඊට වඩා ක්වොලිටි ෆෑන් එකක්. ඒ නිසා අපි මේක මෙතනට ඇඩ් කරමු. ඉතින් ඔයාලට ඕන නම් අර 1500 normal default ෆෑන් එකක් වගේ ඇඩ් කරන්න පුළුවන්. එimhe කිසි ප්‍රශ්නයක් නැහැ. කොහොමද මෙහෙම දෙයක්ත් තියෙනවා. දැන් මේ ලංකාවේ ඇත්තටම කිව්වොත් මේ උෂ්ණ කාලගුණයනේ තියෙන්නේ. හරි සුෂ්ක කාලගුණනේ. ඒ කියන්නේ සමහර පැති වලට නම් හැමදාම එහෙම දැන් පොළොන්නරුව ගත්තොත් යක් ගොඩක්ම සුෂ්කයි. උතුරු මැද පළාත. දැන් අපි වස්නාහය වුණා සමහර දවස් වලට 25ට 30ට සෙල්සියස් එක යනවනේ කොහොමද? එතකොට ඇත්තටම කිව්වොත් ඔය liquid coolers ගොඩක්ම සෙට් වෙන්නේ මේ AC එකක් යටතේ කම්පියුටර් එකේ තියෙනවා නම් සහ ටිකක් සීස රටක් සාමාන්‍ය සෙල්සියස් එක 15ක් 16ක් 20ක් අතර තියෙන රටක්. ඒ වගේ පැත්තකට තමයි LED ඔය මේ liquid coolers ගොඩක්ම සෙට් වෙන්නේ. ඇත්තටම මේ උෂ්ණ පැති වලට liquid coolers සාර්ථක නැහැ. ඊට වඩා හොඳයි හොඳ air flow එකක් තියෙනවා නම් ඔය air cool එකක් දාගන්න එක. හරිද? ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. අපි කෝකටත් කියන්නේ liquid cool එකක් දාන්න කියලා. මොකද දැන් අපි කතා කරොත් එහෙනම් දැන් ඔය K series එකේ processor එකක් යනවා නම් ටිකක් i9 i7 අනිවාර්යයෙන්ම liquid cool එකක් use වෙන්න ඕනේ. නමුත් මම කිව්වේ practically උෂ්ණ ගොඩාක් අධික ඔයාගේ room එකක් නම් තියෙන්නේ සාර්ථක නැහැ. ඇත්තටම කිව්වොත් liquid cooler system එක ඇත්තට මොකද මගේත් සාර්ථක නැහැ. දැන් අපේ ගෙදර නම් පෞද්ගලිකව මේ bicycle park එකක් තියෙනවා. අපි නැන්ද කරන්නේ අපේ ගාමන්ට් එක. දැන් ගස් කපලා තියෙන ඔක්කොම දවල්ට පට්ට රස්නේ. හරිද? එතකොට ඇත්තටම කිව්වොත් liquid cool එකකින් ගන්න පුළුවන් උපරිම maximum performance එක ගන්න බෑ එමුණාම. එහෙම දෙයක් තියෙනවා. හරිද? මම ඉතින් ඔයාලට ගුරු මුෂ්ටිය තියාගන්න සු දන්න දේ කිව්වේ. හරිද? කෙනෙක්ට විවේචනය කරන්න පුළුවන්. මම දන්න තර්කයක් කිව්වේ. right. ඉතින් ඊළඟට අපි යනවා මේක අපිට අපි build එකට අපි RAM එක තෝරමු. දැන් ඉතින් අපිට බය නැතුව DDR4 use කරන්න පුළුවන් නේ. ඒ නිසා අපි DDR4 RAM එකක්ම මේකට තෝරමු. මෙතන තියෙනවා මේ RAM වල මෙහෙම මේකේවා තියෙනවා price තියෙන එකේවා තියෙනවා DDR3 DDR4
DDR4 මේ තියෙන DDR4 8GB. දැන් බලන්න RAM එන්න ලාභ වෙනවා. බ්‍රෑන්ඩ් කලින් මේ යූස් ඒවා 10000ක් විතර වුණා. දැන් 6500 DDR4 එකම. ඉතින් DDR4 වලින් අපි RAM දෙකක් ඇඩ් කරමු. 16GB වක් තියෙන්න ඕනේ මේ වගේ බිල් එකකට. හරිද? ඒ නිසා අපි ඇඩ් කරලා මෙතනින් වලට බලන්න පුළුවන් මේ කාඩ් එකේ දැන් මොනවද ඇඩ් වෙලා තියෙන්නේ කියලා. මේ තියෙන මේ ප්‍රොසෙසර් එක, බෝඩ් එක, අපේ මේ CPU ෆෑන් එක, ඊට පස්සේ අපේ RAM දෙක. අපි ආයි බැක් වෙලා අපි ආයි යමු ෂොප් කාඩ් එකට. දැන් එතකොට අපි ග්‍රැෆික් කාඩ් එක තෝරගන්න තමයි යන්නේ. ග්‍රැෆික් කාඩ් එක යූස් ග්‍රැෆික් කාඩ් එක අපි RX 570 තෝරන්නයි මේ යන්නේ. සාමාන්‍යයෙන් RX 570 ඉස්සර නම් අම්බෝ බිල් 10ක් කරොත් මම channel එකේ බිල් පහක්ම කරන්නේ RX. රුපියල් 15000ක් තිබ්බද මන් දන්නේ නැහැ. දැන් ඉතින් RX 30000ට 40000ට ගියා. මම පොඩ්ඩක් ඉතින් ගණන් අඩුයිනේ. ඉතින් මේ නිසා RX 570 මෙතනින් තෝරගමු. හරිද? ඒකෙත් 8GB ක් ගහන්න බෑ. ඩයක් මේ ලක්ෂයක වගේ සීමාවට ටිකක් ලං වෙනවනේ. ඊට වඩා යනවා 8GB ක් ගහනවා. ඔයාලට ඉතින් බජට් එක තියෙනවා නම් ඔයාලට මේ මං කියන්නේ නැහැ මේකම හදන්න ඕනේ කියලා කෙනෙක්. ඔයාලට අයිඩියාස් ඇතිනේ. ඒ අයිඩියාත් එක්ක මේ මේක වෙනස් කරන්න. ඔයාලට ඕන විදිහට මේක වෙනස් කරගන්න. හරිද? අතේ දින සල්ලිත් එක්ක එක්ක අඩු කරගන්න, එක්ක තව වැඩි කරගන්න. හරිද? අපි බලමු RX 570 මෙන්න අපිට හම්බුණා RX 570 Sapphire කාඩ් එකක්. 4GB DDR5. ඔයාලට තව ඕනනම් මම මේකට විතර හොඳ ඔප්ෂන් එකක් දෙන්නම්. මෙන්න මේ මෙතින් RX 580 8GB එක නම් out of stock. මේ GTX 1060 කාඩ් එක ගන්න 6GB එක. ඔය RX 570 වල ගොඩක් performance. එතකොට ඔයාලට තව රුපියල් 9000යි වැඩි වෙන්නේ. 9000ක් කරලා 8500ක් වැඩි වෙන්නේ. මේ කාඩ් එක 28මාරයිනේ. මේක 37යි. ඉතින් ඒක ඔයාගේ අතේ තියෙන. සමහර කෙනෙක්ට රුපියල් 9000ක් කියන්නේ මේ අපි හිතුවට පොඩ්ඩයිනේ කියලා. එහෙම නෑ. සමහර විට උඩේ 9000 එකතු කරන්න මාස 4ක් 5ක් යන්න පුළුවන්. එහෙම නේද? සමහර අය ඉන්නවා ජොබ් එකෙන් සල්ලි එකතු කරලා PC එකක් හදාගන්න. එතකොට පෙර 40000 50000ක් විතර පොඩි ජොබ් එකක් කරන්නේ. 30000 40000ක් විතර. එතකොට ඕකෙන් 9000ක් කියන්නේ ලොකු ගාණක් නේ. ඒ නිසා අපිට එහෙම කියන්න බෑ කෙනෙක්ගේ ආදායමත් එක්ක බලලා. මම කියන්නට පුළුවන් නම් මේ ඔප්ෂන් එකට යන්න. ඒක හොඳයි. ඉතින් නමුත් මේකත් හොඳයි. RX 570 4GB කියන්නේ දැනට ආපු ඕනම ගේම් එකක් එක්ක බය නැතුව හැප්පෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. 1080p යටතේ දැනට ආපු ඕනම ගේම් එකක් එක්ක මෙයාට හැප්පෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි මේක ඇඩ් කරනවා. හරිද? කාඩ් එකට. ඉතින් ඊට පස්සේ අපි මේකට සප්ලයි එක තෝරමු. හරිද? power supply use power supply මෙයාට watt 500ක හොඳ ගේමින් සප්ලයි එකක් තේරුවම ඇති. හරිද? දැන් අර normal supply නෙමෙයි. හරි? හොඳ ගේමින් supply තියෙනවා watt 500. මේ තියෙන use gaming power supply. normal supply එකකයි gaming supply එක වෙනසක් තියෙනවා. හරිද? ඒ connector එකෙන්ම නෙමෙයි. සමහර normal supply වල ඔය 500ම දෙන්නේ නැහැ. 370 ගාණක් එහෙම දෙන්නේ. ඒ නිසා වා ගන්න ෂොප් එකෙම චෙක් කරලා ගත්තාම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ PC එක Windows දාලා දැන් මේ ෂොප් එකෙන් මේක හදාගත්තාම මෙයාලා Windows free දාලා දෙනවා. software free දාලා දෙනවා. ඒකම benchmark එක දාගෙන මේ benchmark එක යවලා බලන්න. හොඳට ස්ට්‍රෙස් කරනවා එතකොට එකෙන් BT එක. ඒතර තියෙන ප්‍රශ්න තියෙනවා නම් පෙන්නනවා. එහෙම වෙන්නේ නැහැ. හරිද? රයිට්. අර ගොඩක් මම කියන්නේ අර ඔයා ගෙදර බාල සප්ලයි එකක් තියාගෙන graphic card ගන්න යන්න එපා ෂොප් වලින්. ඊට පස්සේ තනියම ගිහලා හයි කරගෙන සකා බ්ලාස්ට් වෙච්ච ගමන් සප්ලයි එක හින්දා සමහර වෙලාවට ෂොප් එකකට අර ගොඩක් අර අපි ගත්තොත් සිම්පති කියන්නේ මේක අර අනුකම්පා කියන්නේ මිනිස්සු ගැන හිතන යක් ෂොප් එකක් නම් graphic card එක මාරු කරලා දෙනවා. නමුත් ඒක තනිකරම පාඩුව බොහෝ විට ඉඳ ගන්න ඉන්නේ ෂොප් එකේ අයිතිකාරයට. මොකද ෆිසිකල් ඩැමේජ් වලට වොරන්ටි දෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඔය කරන්ට් ලීක් ප්‍රශ්න හින්දා ඔය කරන්ට් මදි ප්‍රශ්න හින්දා පවර් සප්ලයි හින්දා graphic card ගියාම බොහෝ විට මම කියන්න ඕනේ නැහැ අපේ වචනෙන් කිව්වොත් නහුතටම කෙලවෙනවා graphic card එකට. ඉතින් එතකොට ෆිසිකල් ඩැමේජ් එකක් එතනදි වෙන්නේ සමහර විට. අපිට බර්න් මාක්ස් දෙන්නත් පුළුවන්. ඒ නිසා හරි පරිස්සමෙන් graphic card එක ගද්දි සප්ලයි එක ගැන තමන්ට 100% ෂුවර් වෙන්න ඕනේ. තමන්ගේ සප්ලයි එක තමන්ට ෂුවර් වෙන්න ඕනේ. right boys? ඉතින් අපි මේක ඇඩ් කරා. ඊළඟට අපි යන්නේ අපේ ස්ටෝරේජ් වලට. ඉතින් මේවා එකක් හදද්දි මම කිව්වනේ මදර්බෝඩ් එකේම වාසියක් තියෙනවා කියලා මේ ඔයාට මේ M.2 එක හයි කරගන්න. ඒ නිසා M.2 එක අපි හයි කරමු. නැත්තම් වැඩක් නැහැ අපි මේක හයි කරන එකේ. ඒ නිසා මේ තියෙන මේ Western Digital 128GB M.2 use SSD එකක් අපි මේකට attach කරමු. එතකොට මේකේ වටිනාකම තියෙනවානේ. ඊට පස්සේ මේකට අපි දාමු 500GB used desktop SATA hard එකක්. ඒක මේ brand new Seagate එකෙන් අපි ඒක ඇඩ් කරමු 500GB hard එක. so desktop එකත් ඒක හරි. දැන් ඉතින් මේ වගේ build එකක් හදනකොට මේ ඩයක් ලස්සනත් බලන්න එපා. ලක්ෂයක build එකක් නේද? මොන වුණත් නේ. ඉතින් ඒ නිසා අපි මේකට casing එකට පොඩ්ඩක් ටිකක් RGBත් ඇඩ් කරමු නේද? දැන් පොඩි ගැම්මක් ඇති වෙනත් එක්ක ඒ නිසා මට හිතුණා මේ ලස්සන casing එකක් තියෙනවා මේ game DS එකේ
මේ Gaming and Tec එකේ මේ Aura GC1 ARGB cases එක මේක 3 fan supported ඒ කියන්නේ fan තුනකුත් එක්ක තමයි මේ 14000 කියන්නේ. මෙන්න මේ ලස්සන ෆෑන් තුනත් එක්ක මේ බෑක් එකට නම් ෆෑන් එකක් එන්නේ නැහැ. අපි පොඩ්ඩක් ඒක නම් මේ හිතන්නේ බෑක් එකට නම් ෆෑන් එකක් එන්නේ නැහැ. ඒක පොඩ්ඩක් බලන්න වෙයි ඔයාලට අහලා. මේකේ තියෙනවා 3 ෆෑන්ස් තමයි එන්නේ. හරිද 175 මම ෂෝට් 90 ෂුවර් 3 ෆෑන්ස් තමයි එන්නේ මේකට. හරිද? මේ පෙන්නන්නේ මෙතන එහෙම ෆෑන් එකක් තව හයි කරන්න පුළුවන් කියන එක බෑක් එකට. හරිද? රයිට්. ඉතින් මේක ගොඩක් ලස්සනයි කියලා මට මේ බිල්ඩ් එකට. මම මේක ඇඩ් කරනවා. එතකොට පොඩ්ඩක් කාට් එකේ චූටි එහා මෙහා වීමක් එනවා. ඒකට හේතුව තමයි මේ ලක්ෂය පොඩ්ඩක් පයින්නවා. මෙතන 1,06,100ක් විතර වෙනවා මේක. ඉතින් ඒ නිසා ඔයාට ඕන නම් තව මේක බජට් කරගන්න. මේක ලක්ෂ්‍ය සීමාව ඇතුලේ තියාගන්න පොඩ්ඩක් ටිකක් මම කියනවාට වගේ මෙන්න මේ වගේ කේසින් එකක් මම ඔයාලට දැන් ඔප්ෂන් එකක් පෙන්නන්න. හරිද? අනික ඔය කේසින් එක ඉඩත් හොඳයි ඈ. හීට් එකත් හරි ලස්සනට මැනේජ් වෙනවා. මේ ඉඩත් හොඳයි. ඒකත් ඉතින් ඒ වගේ දේවලුත් ඉතින් තියෙනවා. ඉතින් අර RGB විතරක් නෙමෙයි මේ එක කේසින් එකකින් බලන්න පුළුවන්. මෙන්න මේ වගේ ටිකක් මේ golden field Q14 පොඩ්ඩක් විතර මේ වගේ බිල්ඩ් එකකට ගැලපෙන්නේ නැහැ. මොකද ටිකක් ඉඩ පොඩ්ඩක් මදි. මෙන්න මේක ඊට හොඳයි. CG71 එක. හරිද? මේක ටිකක් ඇඩ් කරගන්න පොඩ්ඩක් එතකොට ඔයාලට මේක ගානට ලක්ෂයෙන් වගේ නතර වෙනවා. හැබැයි මම අර කලින් කිව්වා වගේ මේ ලස්සන විතරක් නෙමෙයි බලන්නේ හැම දෙයකම. හරිද? ඒ නිසා ඒක මතක තියාගන්න. ඉතින් ඕක තමයි ලක්ෂ්‍ය සීමාවට හදපු PC බිල්ඩ් එක. මෙතන කෑලි එහා මෙහා කරගන්න ඔයාලට පුළුවන්. ඒක වෙනම කතන්දරයක්. හරිද? එහා මෙහා කරගෙන මේක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. ඒක ඔයාගේ අතේ තමයි තියෙන්නේ. ඉතින් ඕක තමයි ලක්ෂයකට හදපු PC බිල්ඩ් එක. ඉතින් මේ තව පොඩ්ඩක් අතේ කීයක් හරි තියෙනවා නම් අර RX580 ඔප්ෂන් එකට යන්න. හැබැයි ඒක යූස් කරනවා නම් පොඩ්ඩක් සප්ලයි එකක් 500ම ගහන්නත් එපා. RX580 යූස් කරනවා නම් මේ තව කීයක් හරි අතින් දීලා මෙන්න මේ තියෙන්නේ මේ මෙතන මේ තියෙන්නේ බ්‍රෑන්ඩඩ් පවර් සප්ලයි කියලා. මේ බ්‍රෑන්ඩඩ් පවර් සප්ලයි කියලා කියන්නේ හොඳ බ්‍රෑන්ඩ් වල පවර් සප්ලයි. ඒ කියන්නේ Corsair, Cooler Master ඒ වගේ යූස් කරපු ඒවා. හරිද? අන්න ඒ වගේ යූස් කරපේ NTec අන්න ඒ වගේ යූස් කරපු ඒවා. Corsair නම් තියෙනවද දන්නේ නැහැ. මොකද Corsair නම් මම හිතන්නේ මීටර හම්බෙයි කියලා මීටර ගාණක් වෙයි Corsair එකක් ගණන් වැඩි යූස් ඒවත්. හරිද? මේ නිසා අන්න ඒ වගේ බ්‍රෑන්ඩඩ් පවර් සප්ලයි එකක් දාගන්න 550 හරි 600 හරි. හරිද? නිසා එහෙම කරන්න. රයිට්? ඒක මතක තියාගන්න. එහෙනම් තවත් දන්න ගොඩක් කරුණු අද කතා කරා. තව බිල්ඩ් එකකින් හම්බෙමු. ගිහින් එන්න.